ನಿಕವೆರಟಿಯ ರತ್ನಾಯಕಪುರ ಶೇಷ್ಠಂ ಪ್ರೇಮಕುಮಾರ ಮಹತ್ಯಾಗೆ ದಂಡು ಮೊನರೆ ದಂಡು ಮೊನರೆ ಬೆಂದಲ ತಿಯೆಣ್ಣೆ ದಂಡು ಎಲ್ಲಾವಾಕ್ ನೇದ ಗಮನ ಗಿಹಿಂಗ್ಯವಿತ್ ಪಾಪದಿಯ ಗೆಟ ದಮ್ಮಲು ಮಿನ್ನ ಬುಳ್ಳಿ ಪಹುವದ ಮೆಹಿಪೊದಿಯ ගමම් මැහි පොදි දවසක් දෙකක් කොතනක හරි නවාතැන් ගන්නවා තැන හොඳ නම් දිගටම නවතිනවා කොහොමටත් මී මැස්සු මී වද බඳින්නේ හොඳ ආරක්ෂිත සරු තැනක් බලලයි කියලා විශ්වාසයක් තියෙනවා වරක ගහේ මී බැඳලා පැණි වරකා මෝරලා කියලා ගීතයකත් කියවෙනවනේ පාපැදිය නිසා සරු වෙච්චා ඇති නමුත් පාපැදිය ස්පෝකම්බි වල මොන සරුසාර බවක්ද අපට කිව්වේ කුරුණෑගල නිරෝෂ සංජීව හපොයි රෝදයක් ගැලවුණා නේද ඉස්සරහ රෝද ගැලවිලා ඉස්සරහටම යනවා ඉස්සරහදි මොනවා වෙයිද කියලා ඉස්සරහදිම බලමුකෝ අනතුරු වලට රෑ දවල් කියලා වෙනසක් නැහැ බලන්ට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා ආ හොල්ලම මිසියල්ල වාහනවල සවිකරන ලද කැමරාවල සටහන් වී තිබූ දර්ශන දැන් අනතුරකදී බොරු කරන්නට අමාරුයි සද්දෙත් එක්කම සියලු දේවල් සටහන් වෙනවනේ බලාගෙන හන්දියා බලනකොට සිද්ධ වෙන්න ඕන හරිය සිද්ධ වෙලා හමාරයි ලංකාවේ සමහර වාහනවල ඉදිරිපසට සහ පසුපසට කැමරා සවි කරලා තියෙනවා ඒ වගේ සටහන් වෙන දේවලුත් දැන් අටපට්ටමට ලැබෙනවායි කියලා මතක තියාගන්න ඕනේ අද අටපට්ටමිනුත් ටිකක් බලා ගන්න පුළුවන් සින්දු 60යි ගමන කොටයි අපූරු සින්දුව නේද අපූරුයි නේන්න මදෝ ඉංගියා ඔයා හෙමින් මම හයියෙන් ඔයා යන්නේ වේගෙම මේ රූපරාමු අටපට්ටමෙන් පෙන්වන්නේ ඔබෝ බියපත් කරන්නට හිතාගෙන නෙවෙයි මහමගදී අප කොයිතරම් පරිස්සම් වෙන්න ඕනද කියලා අමුතුවෙන් කියන්න දෙයක් නැහනේ මේ රූපරාමු පෙළ ඊට හොඳටම ප්‍රමාණවත් ඕහේ හොයා හපොයි මෙන්න බොලේ මහත්තයා නැගිටලා යන්ට යනවා බලන්ට හරියටම කහයිරෙන් පාර පනින්නේ හරකෙක් නෙවෙයිද කියලා එතකොට හරක් වගේ පාරේ යන්නේ හරක්ද අපිද මේ රූපරාම සටහන් වෙලා තිබුණේ මහාචාර්ය අශෝක් පීරිස් මහත්මයාගේ රතේ සවි කරලා තියෙන කැමරාවේ මෙහෙම දර්ශන ඔබ සතුව තියෙනවා නම් ඒවත් අපට එවන්න ඕනේ හොඳේ අමුතු දුර්ලභ හොඳම විශේෂාංග වලට වර්ෂ අවසානයේ තෑගි දෙන්නත් අපි බලාපොරොත්තු වෙනවානේ ළමයා වාහනයෙන් බස්සන්ට කියාපු තැන නේද හිතන්ට ඔබ ඇත්තටම දරුවන්ට ආදරේද කියලා පුළුවන් තරම් අපි මේ දේවල් වලක්ව ගමු නේද සල්ලි ගනින්ට කියාපු තැන නේද ඇතිල්ුණාට කාරි නෑ ඔයාලගේ හපන්ට එපා හොඳේ අනේ මෙහෙම ආසාවක් අපිට ඉතින් ඔය සෙමර සලන්ට කට්ටිය නෑනේ ඒ ගමන නැගිටලා ගියා නේද ආ මේ ඉන්නේ අනෙක් යාළුවා මෙච්චර කන්ට බත්තියෙද්දි පූසෙක්ව කන්ට හදනවද හපොයි මගේ කකුල විකුවා නේද මගේ පස්සෙම එනවා අනේ මෙහෙමත් ඉබ්බෙක් ඈ තව පොඩ්ඩින් මගේ මූණත් විකනවා මේක නම් බත් කන ඉබ්බෙක් නෙවෙයි වගේ නැත්තයි ඉතින් බත් පිඟන් උඩින් යයිය සමහරු නම් බත් කන්ට ගියාම පිඟන් උඩ නැගගෙන බත් කනවයි කියනවනේ ඒ ගමන ආයෙත් ආව නේද හපොයි මගේ බෙල්ල මේක එලෝ එලෝ එනවනේ පාතාලේ ඉබ්බෙක්ද මන්දා පාතාලෙටත් ඉබ්බෝ දාන්ට කාලේ නම් හරි ඉබ්බි වර්ග දෙකයි එකක් දියේ ඉන්න ඉබ්බා අනෙක දොරේ ඉන්න ඉබ්බා දියේ ඉබ්බෝ වඳ වෙලා යනවයි කියනවනේ සීග්‍රේම්ම ඕම වඳ වෙලා ගියොත් පස්සේ කාලේ ඉබ්බා කියලා පෙන්නන්නට වෙන්නේ දොරේ ඉන්න ඉබ්බව තමයි හාවෙක් නෑනේ ඒ නිසා ඉබ්බයි පූසයි රේස් එක පටන් ගත්තා ටිකක් ඉන්ටකෝ
ඉස්සියක් අදුවගෙන එනවා. දුම්රියත් ඉදිරියට එනවා. බලන්ට දුම්රිය හරස් පාරේදී ගමේ උදවියගේ ආරක්ෂාව ගැන බලාගන්නේ කවුද කියලා? එයා තමයි ඉස්සියක්කා. ඉස්සියක්කා ඉන්නේ හබරණ පුවක් පිටියේ. ඉස්සියක්කාගේ නියම නම ඒ සිරියාවති. ඉස්සියක්කායි කිව්වේ දුම්රියක් එනවාද කියලා ඉසි ඉසි බලන නිසා. ඉස්සියක්කායි කියපුවාම මේ වටපිට කවුරුත් හොඳින් හඳුනනවා. රටේ තැන තැන අනාරක්ෂිත දුම්රිය හරස් මාර්ගවලදී නිතරම අනතුරු සිද්ධ වෙන බව අමුතුවෙන් කියන්ට දෙයක් නැහනේ. කාටවත් දොස් කියකේ ඉන්නවට වඩා මේ වගකීම තමන්ම භාර ගන්න ඕනයි කියලා ඉස්සියක්කා කල්පනා කරන්ට ඇති. කෙනෙක් අනතුරකින් බලක්මන එක මොනතරම් මහා පුණ්‍ය කර්මයක්ද? එක අතකින් ලොකු සමාජ සේවයක්. සේවයක් වෙනවා. මොකද මේ ඉස්සියක්කා ඉඳලා ඒ අනතුරු ගොඩක් මම දැන් හරියටම බලනවා අවුරුදු 18ක් පමණ කාලයක් වෙනවා මගේ මේ සේවම කරන්නේ. දුම්රිය එන වෙලාවට හරියටම වෙලාව දැනගෙන මම දුවගෙන එනකොට කොහොම හරි තීවිල් 6ක් 7ක් සමහර විට මට මුණ ගැහෙනවා. බයික් 6 7ක් මුණ ගැහෙනවා. සමහරක් වෙලාවට පාසල් යන දරුවෝ 25ක් 30ක පමණ නතර කරනවා. මම එයාලා මට බෙහෙවින් ස්තුති කරනවා. මොකද අපිට ඇහුන්නේ නෑ නැන්දේ. ඉසි නැන්දේ හරියටම අපිට ඇහුන්නේ නෑ. ඔයා නතර කෙරුවට පස්සේ තමයි අපේ වාහනේ නතර වෙච්ච වෙලාවේ තමයි අපිට සද්දේ වුණේ කෝච්චේනවා. ඉසියක්ක ගැන අපට කිව්වේ දඹුල්ලේ කංචන කුමාර ආර්යදාස. ගණන් කර කර හිටියේ නැතුවට ඉසියක්ක ජීවිත කීයක් නම් බේරලා ඇද්ද මේ වෙනකොට? මෙවැනි ආදර්ශවත් පුරවැසියන් ගැන ඔබ දන්නේ නම් වහාම අටපට්ටමට දැනුම් දෙන්න. අටපට්ටම ස්වාධීන රූපවාහිනී සේවය බතරමුල. ඒක තමයි අපේ ලිපිනය. දැන් අපේ වැඩෙත් සමහරු බාර අරගෙන. දැන් අපි මොකද කරන්නේ? දෙන්න කතා වෙන්නේ මොකද කරන්නේ කියලා. පැත්තක ඉඳන් තවත් අය කතා කරනවා. ඒගොල්ලන්ටත් ඉතින් උත්තර දෙන්න එපා. අලු. බැලූ බැලූ අත කැපිලිකාරයෝ. නමුත් බලන්න මේ කැපිල්ල කොහොමද කියලා. ලංකාවේ ඉන්න හොඳ කැපිලිකාරයෝ ගැන වහාම අටපට්ටමට දැනුම් දෙන්න ඕනේ. අපේ රටේ තරම් කැපිලිකාරයෝ ලෝකේ කොහෙවත් නැහැයි කියනවනේ. ඔය තියෙන්නේ අපූර්වට කැපිලා. කැපිල්ල ගැන කියන්න ගිහිල්ලා අටපට්ටමටත් කැපිල්ල දායිද දන්නේ නැහැ. කැපිලා පේන අයට කැපිල්ල දාන උදවිය කොයි රටෙත් ඉන්නවයි කියනවනේ. ටිකක් ඉන්නකෝ.